ආයුබෝවන් මගේ යාළුවෝ හැම දෙනාටම. ඉතින් යාළුවනේ ඔන්න මම අරාබි රටවල් වලට එන්න බලාපොරොත්තු වෙන් ඉන්න අයට සහ දැනට ඇවිල්ලා වැඩ කරන අයට වැදගත් වෙන අරාබි වචන, ඒ කියන්නේ අරාබි කතා කරන හැටි, වචන එකතු කරලා වාක්‍ය හදන හැටි වීඩියෝ එකකින් අරන් ආවා. ඉතින් මගේ වීඩියෝ බලන අලුත් පරණ හැම දෙනාටම කියන්න ඕනේ චැනල් එකේ දාලා තියෙන මගේ පළවෙනි වීඩියෝ එකේ ඉඳලම බලන්න, මොකද ඔයාලට ලේසි වචන ගොඩාක් මං ඒකේ දාලා තියෙනවා. සමහර අය වීඩියෝ එක පේන එක විතරයි බලන්නේ. මගේ වීඩියෝ ගොඩක් තියෙනවා අරාබි වචන. ඒවා ඔයාලා පොත්වල ලියා ගන්න. ඒවා වචන එකතු කරන හැටි තමයි මම මේ ඉදිරි වීඩියෝ වලින් ඔයාලට අරන් එන්නේ. ඉතින් චැනල් එකට යන්න කලින් කියන්නේ චැනල් එක බලන අලුත් කෙනෙක් ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සහයෝගයක් දෙන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි පොතක් පෑනක් අරගෙන ඔයාලට වැදගත් වෙන වචන ඒ වගේ ලියා ගන්න. අපි යන් අපේ වීඩියෝ එකට. යාළුවනේ මම අරන් තියෙන්නේ ඉක්දර් කියන වචනේ පුළුවන්ද? පුළුවන් කියන වචනය කියන්නේ පුළුවන් ඉක්දර්. මේක පුළුවන්ද? ඉක්දර් හාදා. ඉක්දර් හාදා. මේක පුළුවන්ද? පුළුවන්කමක් නෑ. අර මට බෑ කියන වචනේ මා ඉක්දර්. මා ඉක්දර්. මට බෑ. මට පුළුවන්කමක් නෑ. මා ඉක්දර්. මට පුළුවන්. මට පුළුවන්. ඉක්දර් ආනා. ඉක්දර් ආනා කියලා කියන්න පුළුවන්. ඔයාට පුළුවන්ද? ඉක්දර් එන්තා. ඉක්දර් එන්තා. ගෑනු කෙනෙක්ගේ නම් එන්තී වෙනවා. ඔයාට පුළුවන්ද? ඉක්දර් එන්තා. ටිකක් පුළුවන්. ටිකක් පුළුවන්. ඉක්දර් සුවයි. ඉක්දර් සුවයි. ටිකක් පුළුවන්. ගොඩාක් පුළුවන්. ගොඩාක් පුළුවන්. ඉක්දර් වාජිත්. ඉක්දර් වාජිත්. සියාදා කියලා කියන්නත් පුළුවන්. කතීර් කියලා කියන්නත් පුළුවන්. ගොඩක් කියන එකට කියන්න පුළුවන්. ඉක්දර් වාජිත්. ඇයි ඔයාට බැරි? ඇයි ඔයාට බැරි? ලේස් මා ඉක්දර් එන්තා. ලේස් මා ඉක්දර් එන්තා. මං එතන වචන හතරක් දාලා දෙනවා. ඇයි ඔයාට බැරි? ඇයි ඔයාට පුළුවන්කමක් නැත්තේ කියන එක. ලේස් මා ඉක්දර් එන්තා. ලේස් මා ඉක්දර් එන්තා. මෙතන යාළුවනේ මම අරන් තියෙනවා කොහොමද කියන එක. කේෆ් කියන එක. කොහොමද කරන්නේ? කොහොමද කරන්නේ? කේෆ් සව්වි. කේෆ් සව්වි. ඔයාලට තව වචනයක් දාන්න පුළුවන්. ඒකට එතකොට වචන තුනක් වෙනවා. කොහොමද කරන්නේ? කේෆ් සව්වි. කොහොමද යන්නේ? කොහොමද යන්නේ? කේෆ් රෝ. කේෆ් රෝ. කොහොමද යන්නේ? කේෆ් රෝ. කොහොමද ගේන්නේ? කොහොමද ගේන්නේ? කේෆ් ජීබී. කේෆ් ජීබී. කොහොමද ගේන්නේ? කේෆ් ජීබී. කොහොමද කියන්නේ? කොහොමද කියන්නේ? කේෆ් කලාම්. කේෆ් කලාම්. එහෙම නැත්නම් ගුල් කියලා කියන්නත් පුළුවන් කලාම් කියන එක අයින් කරලා. කේෆ් ගුල් කියලා කියන්නත් පුළුවන්. කොහොමද දෙන්නේ? කොහොමද දෙන්නේ? කේෆ් අතිනි. කේෆ් අතිනි. කොහොමද දෙන්නේ? කේෆ් අතිනි. කොහොමද ඔයාට? කොහොමද ඔයාට? කේෆ් එන්තා. කේෆ් එන්තා. කොහොමද ඔයාට? කොහොමද කන්නේ? කේෆ් අකිල්. කේෆ් අකිල්. ඉතින් යාළුවනේ ඔන්න ඔහොමයි අරාබි වචන එකතු කරලා, ඒ කියන්නේ වාක්‍ය හදන්න ඉගෙන ගන්න. ඉතින් ගිහිල්ලා එන්නම් තවත් වීඩියෝ එකක් අරන් එනකල් ඔයාලට සුබ දවසක්.